ඔව්, ඔයත් අනුරාධපුරේ වන්දනා වෙනවා නම් ෆැමිලි එක එයත් එක්ක ආරක්ෂිතව ඉන්න සුව පහසු පිරිසුදු පූජා නගරයට විනාඩි 10ක දුරින් තියෙන අපේ මේ ශාන්ති ඇපාර්ට්මන්ට් එකේ 12 දෙනෙක්ට ඉන්න පුළුවන් ෆැමිලි ඇපාර්ට්මන්ට් තියෙනවා. ඉතින් මේ ඇපාර්ට්මන්ට් එකේ AC කරපු ෆැමිලි රූම් දෙකක් තියෙනවා. මේ තමයි ඇපාර්ට්මන්ට් එකේ තියෙන එක ෆැමිලි රූම් එකක්. මේකේ තියෙනවා කිං සයිස් ඇඳවල් දෙකක්. උපරිම හිටියොත් එහෙම 6 දෙනෙක්ට ඉන්න පුළුවන්. මේ රූම් එකේ තියෙනවා කිං සයිස් ඇඳවල් දෙකක්. ෂෙයා කරගෙන හිටියොත් එහෙම උපරිම 6 දෙනෙක්ට ඉන්න පුළුවන්. ලිවින් ඒරියා එකට ආපුවාම අපට තියෙනවා ස්මාර්ට් TV එකක්, ඒ වගේම ටේබල් එකක් සහ පුටු කිහිපයක්. ඉතින් ඔයාලත් එක්ක ඩ්‍රයිවර් කෙනෙක් එනවා නම් ඉතින් එයාට නිදා ගන්න මේ විදියට ලිවින් ඒරියා එකේ වෙනම බෙඩ් එකක් තියෙනවා. මේ ඇපාර්ට්මන්ට් එකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි මේ ප්‍රයිවට් කිචන් එක. ඉතින් ඔයාලා කිරි ආහාර හදාගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් මේ කිචන් එක ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ. ගෑස් සිලින්ඩරෙත් එක්ක ගෑස් ලිප තියෙනවා, ඒ වගේ බ්ලෙන්ඩර් එකක් තියෙනවා, රයිස් කුකර් එකක් තියෙනවා, කෙටල් එකක් තියෙනවා, වංගෙඩියක් තියෙනවා, හිරමනේ, කටින් බෝඩ්, ඒ වගේම වෙනම පිහියක් තියෙනවා, කෝප්ප, පිගන්, තේ හදාගන්න භාජන, ඒ වගේ මේ විදිහට සිංක් එක සහ ලීටර් 10ක වතුර can එකකුත් අපි දෙනවා. මේ ඇපාර්ට්මන්ට් එකේ බාත්රූම් දෙකක් තියෙනවා. මේ තියෙන්නේ අපේ ලොකු බාත්රූම් එක. ඉතින් මේක ෆැමිලි ඇපාර්ට්මන්ට් එකක් හින්දා ගොඩක් පිරිසක් ඉන්නවා. ඒ හින්දා අපි එක්සෝස් ෆෑන් එකකුත් මේකට දාලා තියෙනවා. මේ තමයි දෙවෙනි බාත්රූම් එක. ඉතින් මේක ටිකක් පොඩි. ඉතින් මේකෙත් වෙනවා අපි එක්සෝස් ෆෑන් දාලා තියෙන්නේ. හැමදේම හොඳට පිරිසිදුව මේ ඇපාර්ට්මන්ට් එකේ බාත්රූම් දෙක තියෙනවා. ඉතින් අනුරාධපුරේ වන්දනා වෙන ඔයාලට පුළුවන් අපේ ඇපාර්ට්මන්ට් එකේ දිනයක් වෙන් කරගන්න මේ පල්ලෙහා තියෙන නම්බරයට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාන්න.